මේ තියන්නේ අපේ දිල්ෂාරට තියන්නේ curly hair එකක්. දැන් අපි මෙයාට කරන්න යන දේ තමයි colors දෙකකින් highlight කරන එක. එතකොට අපි highlight කරනකොට මේ comb එකකින් sections ගන්න ඕන පොඩි lines. හැබැයි මේ curly hair එක මෙහෙම තියාගෙන අපිට ලස්සන design එකක් ගන්න අමාරුයි. ඒක නිසා අපි ඉස්සෙල්ලාම මේ hair එක iron කරලා පොඩි straight විදිහට හදාගෙන ඒ platform එක උඩ color එක create කරන්න තමයි යන්නේ. අපි බලමු කොහොමද කියලා දිල්ෂාරාගේ කොණ්ඩේ iron කරලා ඉවර වෙලා මේක අපිට apply කරගන්න පුළුවන් විදිහ. Fade away, cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. දැන් අපි color එක section එකෙන් section එක අරන් apply කරලා දැන් අපි මේ climate zone එක ආයි fix කරනවා. මේකෙන් සිද්ධ වෙන්නේ මේකේ fans පහක් තියෙනවා. උඩ fan එකයි දෙපැත්ත දෙකයි යටට එකයි මැද්දට එකයි. එතකොට මේ fan පහෙන් heat එකක් එක්ක එයා එකක් එනවා. රත් වෙච්ච උණුසුම් වායු ධාරාවක් එනවා. ඒ වායු ධාරාව ඇවිල්ලා මේකට වැඩිපුර උණුසුමක් දීලා මේ කලර් එක ප්‍රශස්ත මට්ටමට ගන්න වැඩිපුර දායකත්වයක් දෙන එක තමයි කරන්නේ. එතකොට මේකේ මේ ෆෑන් එකින් එක ඕෆ් කරන්න ඔන් කරන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට. එතකොට මෙතන දැන් අපි මුලින්ම ඇප්ලයි කරපු යට ඩවුන් ඒරියා එකේ නේප් ඒරියා එකේ ටික මේ වෙනකොට යම්කිසි මට්ටමකට ප්‍රොසෙස් වෙලා තියෙන්නේ. ඒක නිසා අපි මොකද කරන්නේ? ඉස්සරහා සෙක්ෂන් එකට විතරක් අවශ්‍ය හීට් එක ප්‍රොවයිඩ් කරලා අපි මේ කලර් එක ක්‍රියේට් කරගන්න හදන්නේ. දැන් අපේ ප්‍රොසෙසින් ටයිම් එක ගෙවිලා ඉවරයි. අපි චෙක් කරලා බලමු කලර් එක. ඔව් හොඳ රිසල්ට් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. අපි ඇත්තටම මේකේ නියම රිසල්ට් එක බලන්න පුළුවන් වොෂ් කරාට පස්සේ hair එක. එතකොට මේකේ තියෙනවා ලයිට් කලර් එකක් තියෙනවා. ඊට පස්සේ ඩාර්ක් කලර් එකක් තියෙනවා. ඊට පස්සේ බ්ලැක් කලර් එක තියෙනවා. මේ කලර්ස් තුන තමයි අපේ ෆයිනල් ෆිනිෂින් එක විදිහට එන්නේ.
වෙනස් කියන්නකො මීන ලුක් එකත් එක්ක නේ ලස්සනයි මේ තියෙන්නේ අපේ ෆයිනල් ෆිනිෂ් එක අපි කලර් chart එකේ මේ සත්සරණීට ඕනේ ගියා ලයිට් කලර් එකයි ඩාර්ක් කලර් එකක කම්බිනේෂන් එකක් ඒ කියන්නේ මෙන්න මේ වගේ two tone එක අපි අරගෙන තියෙනවා light and dark shades දෙකකුත් එක්ක අපි ඉස්සෙල්ලා සාකච්ඡා කරාගේ black shade දෙකකුත් තියලා ඒ black shade එක තියන්න හේතුව තමයි අපේ ඒෂියන් ස්කින් එකේ කලර් එකට බ්ලැක් ෂේඩ් එක තියෙනකොට ගොඩක්ම මැච් වෙනවා. අනිත් එක බ්ලොන්ඩ් මේකේ සුපර් බ්ලොන්ඩ් එකකුයි මීඩියම් බ්ලොන්ඩ් එකකුයි දෙකක් තියෙනවා. ඒකෙත් මම ෂේඩ්ස් හදලා තිනවා යට ලයිට් කලර් එකේ ඉඳලා යටට යනකොට ලයිට් තියෙන්නේ to dark shades වලට එන විදියට ෆ්‍රන්ට් එකට එනකොට වැඩිපුර ඩාර්ක්නස් එකක් තියලා මගේ කර්ලි කොණ්ඩේ අනිත් එක නිරූපිකාවක් විදිහට මෙයාගේ වැඩවලට බාධාවක් වෙන්නේ නැති වෙන්න අපි එයාගේ හැක බැක් කරවතින් වෙනම ලුක් එකක් ෆ්‍රන්ට් එකට දැම්මම තවත් ලුක් එකක් ඒ චේන්ජස් ගන්න පුළුවන් විදිහට තමයි මේ ක්‍රියේෂන් එක කරලා තියෙන්නේ. ඔයාලට මොකද හිතෙන්නේ මගේ ක්‍රියේෂන් එක ගැන? ඇත්තටම කියනවා නම් මට මාර සැටිස් මම ගොඩක් කැමතියි කලර්ස් වලට මං හිතපු විදිහට ඔයා මට කලර් එක කරලා දුන්නා කියන්න වචන නෑ ගොඩක් ලස්සනයි මං ගොඩක් ආසයි thank you Yeah, I'm about to fade away, 'cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. Just let me be me and I'll stay out of your way. I can see the way you look at me, I'm such a disgrace. I never really asked to be brought into this place. You wanna love me? Well then baby have a taste. All the highs and the lows, no you'll never be the same. I don't really wanna hurt you but I can't control the pain. If you're sticking by my side maybe we could be okay. Okay, maybe you could be the change I need today. I promise that I've never felt this way. I really hope that you will choose to stay through all the pain. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. Guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey. ytv.lk